W H O T උත්තෝ උට්ටෝ උට්ටෝ හුත්තෝ වෙන්නේ නැති. HTTP ඒ මොකක්ද? හුත්තිගේ පුතා. ආහා. එතකොට ඌ යන්නේ Uber එකේ. ආ උඹ. ආ යා යන්න සිංහලෙන්. එතකොට කාරියද? කාරියාද? ආ කැරියා. දැන් මේකේ කීයටවත් කුණු හරපයක් කියලා කියන්න බෑ. කැරි යා. AKC පුතා. වේසිගේ පුතා. මොන AC එකද? මොන වේසියෙක්ද? බේසික් පුතා. ඒක මරු හැබැයි ඈ. බේසික් ඉංග්‍රීසියෙන් බේසික් පුතා. ඒත් වේසිගේ පුතා කියන එකද? වේසිගේ පුතා. මොකද්ද මේ හතරේ අකුර N එකයි එයා. ඒ කියන්නේ? ආ ෆෝන් එයා. හරි. ෆෝන් එයා. එතකොට who කා ෆන් මේ ඉංග්‍රීසි වචන තුනටම වෙන වෙනම තේරුම් තියෙනවා. එතකොට ටක් ගාලා කිව්වම නිකන් අර අර ඕක කොල්ලෝ කරවනවා පොඩි කාලේ ඉස්සර නිකන් අල්ලපු ගේ. අල්ලපු ගේ. අල්ලපු ළඟ ආසන්න ගෙදර. මේක වේගෙන් කියන් වෙන එකක් වෙන්නේ නිකන්. අල්ලපු ගේ අල්ලපු ගේ අල්ලපු ගේ අල්ලපු ගේ අල්ලපු ගේ අල්ලපු ගේ වුණාම ඔටෝ භාෂාව ඇතුලේ අල්ලපු ගේ වෙනවා. ඒ වගේ හූ කා ෆන් හූ කා ෆන් හූ කා ෆන් හූ කා ෆන් වෙනවා. හරි. ෆා කෙයා ෆා කෙයා ෆා කෙයා ෆා කෙයා ෆා කෙයා ෆා කෙයා you ෆා කෙයා ෆා you ෆා කෙයා. ආ පුළුවන්. හරි. ඊට පස්සේ හූ හූ කෝලා කෝලා කොකා කෝලා කෝලා ගන්නේ. හූ කෝලා ගන්නේ. හූ කෝලා ගන්නේ. සුද්දෙක් කිව්වොත් කියලා දෙන්න නිකන්. හූ කෝලා ගන්නේ. උඹ හූ කෝලා ගන්නේ. උඹ හූ කෝලා ගන්න පුළුවන් කියලා. ඊළඟ එක VC ද වයිස් චාන්සලර්ද? ආ VC. ආ එහෙනම් අරක හුත්ති. මේ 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 මෙහෙම හදාගෙන ඊට පස්සේ මේකට රූප හදා ගන්නවා..